තසාලෙවීමට ඔයාලගේ සිංහල පෙළ පොතේ තිබෙන පාඩමකින් වචන පහක් අපි ලියමු. නේද? හොඳයි. ලියන්න පළවෙනි වචනය සවිනිගේ දිනපොත පාඩමෙන් තමයි ඔයාලට වචන පහ දෙන්නේ. ගොඩක් ලේසි ඒවා. නේද? ගොඩක් ලේසි. වචන හැබැයි වචන දෙකේ ලියන්න වෙන්නේ. වචන දෙකේ හෝ තුනේ වා. හොඳේ? Right. එහෙනම් අපි ලියමු පළවෙනි එක. सावनी पोल बल पाड़े लोकय කෙසෙල් එල්ල लोकय
හරි ලේසි. දෙක දෙක දුන්නේ කෙසෙල් එල්ල. කෙසෙල් ලෙල්ල. ඔන්න මූර්දජ ලයනු එන්නේ නැහැ. මූර්දජ ලයනු එන්නේ නැහැ. නේද? මෙතන මූර්දජ ලයන්නක් දාලා තිබ්බොත් වැරදි. රයිට්. තුන දුන්නේ පුතේ සුලංග හැමුවා සුලංග හැමුවා සුලංග ලියන්නේ අපි මූර්දජ ලයන්න ගන්නවා සංයක ගයන්න තිබෙනවා නේ සංයක ගයන්න තිබෙනවා හැමුවා ලේසි රයිට් හතර හතර කසල බඳුනේ කසල කසල මූර්දජල බඳුනේ ඔබ බඳුනේ සංයක දුයන්න තියෙනවා බඳුනේ දයන්න සංයක කරන්න ඕනනේ පහ විදුලි එලි විදුලි එලි ඔව් එලි නියකොට මූර්දජල යන්නේ නෝ විදුලි එලි හොඳයි ලකුණු දාගන්න පහෙන් හතර කතරුවයි පහෙන් පහ හොඳයි පුතේ හරි ලකුණු දාන්න සර් මෙතුලිගේ පහෙන් පහ ඔව් පහෙන් පහ කියන හොඳයි right අපි ගියපතියේ සිංහල වලට සමුදියේ පහෙන් පහ सिंगल पोतगा අපුරක් නෑ තේරුම් මතකයිද? ඉහි මලක් පිපුණා 99 වෙන් බේරුණා නේද? ඉංගිවැටි ඉංගිවැටි ඔව් ඒවැ තේරුම් අපි දැන් හොඳට ඉගෙනගෙන ඉන්නේ. හරි පුතේ ඊට පස්සේ අපිට තියෙනවා අලුත් පාඩම් කොටසකට යන්න. එහෙනම් ඔයාලා මාතෘකාව ලියන්න සිංහල පොතේ සුබ පැතුම් පස් නිර්මාණය කරමු සුබ පැතුම්පත් නිර්මාණය කරමු සාදානේ මම ෆෝන් කළේ සුබ පැතුම්පත් නිර්මාණය කරමු සුබ පැතුම් යා ගන්නද ඔව් ඉන්න පොතේ ලියන්න සුබ පැතුම්පත් सिंगल पोते लिया गा හරිද සුබ පැතුම් පත් නිර්මාණය කරමු සුබ පැතුම් පතක් කියන්නේ ආමිලෙන් මාතෘකාව ලියලා සුබ පැතුම් පතක් උතේ සුබ පැතුම් පතක් කියන්නේ නේද ඒකෙම තේරුම තියෙනවානේ ඒ මාතෘකාවේම තේරුම තියෙනවා සුබ පැතුම් පතක්
එතකොට සුබ පැතුම් පතකදී අපි සුබ පතනවා කාට හරි නේද සමහර විට ඔන්න තරගයකට යන්න සූදානමින් ඉන්න කෙනෙකුට සුබ පතනවා නේ විභාගයකට යන්න සූදානමින් ඉන්න යාළුවෙකුට හරි නේද ඥාති කෙනෙකුට හරි සුබ පතනවා නේද ලොකු කාලයක් ගමනක් යන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙකුට සුබ පතනවා රැකියාවකට යන්න කෙනෙක් බලාපොරොත්තු වෙන කෙනෙකුට දැන් යන්න සුබ පතනවා දැන් උපන් දිනයකට ඔව් උපන් දිනයකට සුබ පතන්න පුළුවන් ඔව් උපන් දිනයකට සුබ පතන්න පුළුවන් ඒ වගේ සුබ පැතුම් නේද දැන් ඔයාලගේ අයියලා අක්කලා ඉන්නවා පහසෙණියේ නේද ශිෂ්‍යත් විභාගයේ ලියන්න සූදානමින් අන්න අපිට එයාට සුබ පතන්න පුළුවන් මේ සුබ පැතුම් පතා. හරි මම මේ දැන් පෙන්නන සුබ පැතුම් පත ඔයාලා පොඩ්ඩක් බලන්න. මම මේ දැන් පෙන්නන එක. මේක බලන්න කො. අයි මේක සුබ පැතුම්. හරි මම පෙන්නන්නේ මෙන්න මේ සුබ පැතුම් පත. ඔව් මේ තියෙන්නේ. ආ ඔයාලගේ මොකද නම? ඊයොත් පන්තියේ ප්‍රදර්ශනය කරන්න ඕන සුබ පැතුම් පත තමයි මේ. ආගන් දැන් ඔව් වෙන කතා එපා මේ තියෙන විභාගයේට සුබ පැතුම් මේකේ පුතේ සුබ පැතුම් පතේ ඉදිරිපස ලස්සනට අපි නිර්මාණයක් කරන්න ඕන නේද ඒ මොකටද එහෙම කරන්නේ ඇයි ඉතින් ඒක කාට හරි දෙන දෙයක් නේ යාළුවෙකුට නෑ දෑයකට ඒක අපි දෙනවා එතකොට ඒක ඉතාම ලස්සනට තියෙන නිර්මාණය කරනවා කියන්නේ ඒකයි ඊට පස්සේ මේ තියෙන්නේ වර්ෂයේ මෙතනදී තමන් කැමති වර්ෂයක් දාගන්න පුළුවන්. දැන් මේ අවුරුද්ද නම් 2020 වර්ෂයේ විභාගයට පෙනී සිටින පස්වන ශ්‍රේණියේ අයියලාට අක්කලාට නැත්නම් අයියලා අක්කලාට විශිෂ්ට ජයක් ලබන්නට අපි ප්‍රාර්ථනා කරමු. අතරමැදි මල්ලා මල්ලා. ඔන්න ඔයාලා තමයි ඒ සුබ පැතුම් පතේ නම් ලියලා තියෙන්නේ නේද මෙතන අපිට වර්ෂේ දාන තියෙන්නේ එතකොට මේක අර ඒ අයියලා අක්කලාට දෙනවා එතකොට ඒ අය මේක බලලා නේද සතුටු වෙනවා ඒ වගේම විභාගයේ හොඳට ලියන්න නංගිල මල්ලිලා ප්‍රාර්ථනා කරලා බව දැනගෙන නේද සතුටින් ඒ අය විභාගයට යනවා ඉතින් කෙනෙක් සතුටු කරන්න තමයි අපි සුබ පැතුම් පතක් දෙන්නේ නේද ඒ වගේම යාව දිරිමත් කරන්න නේ දිරිමත් කරන්න තමයි සුබ පැතුම් පතක් දෙන්නේ ඒක ජය ගන්න නේ මොකක් හරි ඒක විභාගයක් ඒක ජය ගන්න හොඳයි ඉතින් ඔව් කවුද කතා කරන්නේ හයි එහෙනම් මම මේ සුබ පැතුම් පත දැන් මෙන්න මෙහෙම අපි වැඩක් අපි කරමු නේද මේක ඉතින් ආය හදන්න ඕන පුතේ මේ A4 කඩදාසියක A4 කඩදාසියක් අරගෙන අර පළල පැත්ත හරි මැදින් මෙහෙම දෙකට නවල්ලු නේද ඒ විදිහට නවලා සුබ පැතුම් පතේ මේ පිට පැත්තේ විභාගයේ සුබ පැතුම් කියලා අර නේද පිට පැත්තේ ලියන නේ ඊට පස්සේ සුබ පැතුම් පත අලංකාර කිරීමට නේද A4 කඩදාසි කැඩලා ඒකේ මලක් හදනවා අර මල් හදන ඔයාලා දන්නවනේ ඒක ක්‍රමවලට මලක් හදලා අලවන නේද මලට නටුවක් දාන්න පුළුවන් A4 පාට කඩදාසියේ ඒ වගේම කොළ දෙකක් දාන්න පුළුවන් නේද ඒ විදිහට මුල පිටු වල අක්ෂරද මේ නිර්මාණය කරගන්නවා ඊට පස්සේ තමයි අර වාක්‍ය ලියන්නේ අපි අර ඊළඟ පිටුවේ නේද එතකොට දැන් අර අපි කියුවේ යන්නේ ටික තේරුණාද ඉතින් ඔයාලා සුබ පැතුම් පතක් හදන්න ඕන හරි ඔය විදියට මම උපදෙස් ටික දෙන්නම් උපදෙස් ටික ගත්තට පස්සේ ඔයාලා සුබ පැතුම් පත හදන්න ඕන දැන් හදන්න යන්න එපා දැන් බෑ අපිට වෙලා මදි ගෙදරදී හදන්න දැන් ඔයාලා සුබ පැතුම් පත දැක්කනේ හයි මේකෙන් ඒ නිර්මාණය ඔයාලා කරන්න ඕන ගෙදරදී කරලා මට ෆොටෝ එකක් ෆොටෝ එවන්නද ඔව් ඒකේ ෆොටෝ එකක් එවන්න. හොඳයි. දැන් අපි මේ සුබ පැතුම් පතක අඩංගු වෙ යුත්තේ මොනවාද කියලා නේද?
දැනගන්නත් එක්ක මෙන්න මේ ප්‍රශ්න ටිකට උත්තර ලියමු. right අපි ප්‍රශ්න ටික ලියා ගන්නමු. හරි. මෙන්න ප්‍රශ්න ටික. පිළිතුරු ලියන්න උඩක් විතර ඉඳ තියන්න. යාගන්න රූලක් විතර ඉඳ තියන හැම එකකටම රූලක් රූල් දෙකක් විතර මේකකටම රූලක් විතර ඉඳ තියපබන්න මම කරලා ලියන්න වෙනවා මේ මොකද මම සුබ පැතුම් පත පෙන්නන්න එපා ඔයාලට උත්තර ලියන්න නේද सर लियली वराई अरे सर तो हमने लिखने ना सर लिखवा सर लिखवा सर लिखवा सर अरे माँ लिखवा सर सर लिखने उत्तर නැදසේ මේ තියෙන්නේ වෙන සුබ පැතුම් පත
මේකෙ පුතේ දැන් පළවෙනි ප්‍රශ්නේ අපි බලමු සුභ පැතුම් පත කුමක් සඳහාද කියලා අහන්නේ විභාගයක් සඳහා විභාගයට සුභ පැතීම සඳහා අන්න හරි විභාගයට සුභ පැතීම සඳහා මෙන්න මෙතනින් අපි පිළිතුර හදා ගන්න වෙනවා නේද විභාගයට සුභ පැතීම සඳහා මෙන්න මේ මම මේ රවුම් කරන තැනින් ඔයාලා පිළිතුර හදා ගන්න විභාගයට සුභ පැතීම සඳහා හොඳයි ලියන්න විභාගයට සුභ පතන සුබ ලියන කොට අකුරු ගැන පරිස්සමෙන් මහ ප්‍රාණ බයන් ලියන්න බෑ දැස ඔව් විභාගයට සුබ පැතීම සඳහා මේ මේ තැන් තැන් වල ඉඳලා මේ කුස්සිය යරෙ මෙහෙ ඇවිල්ලා මගෙන් අහන්න එපා මොකද්ද කියලා ඉවරයිසර් ගණියේ ඉගෙන ගියන්නේ හතරවඩ ශ්‍රේණියේ නංගිලා මල්ලිලා අනම රවුම් කර රතු පාටි හතරවඩ ශ්‍රේණියේ නංගිලා මල්ලිලා හරි යන්නද යන්න යන්න ඔක්කොම ඒක තපුරු ගැන බොහොම අවුරු සඳහන් බලන්න එතකොට ලියන්න පස්වෙනි ශ්‍රේණියේ අයියා අයියලට අක්කලාට ලියන්න දෙවෙනි එක පස්වෙනි ශ්‍රේණියේ अयला सुबह පතන්න යම් කාරණයක් තියෙන්න ඕන නේද දැන් මෙතන නම් කාරණේ විභාගය ඒ වගේම සුබපතන කෙනෙක් ඉන්න ඕන දැන් සුබපතා පැතීම ලියන කෙනා තමයි සුබපතන කෙනා නේද සුබපැතුම ලබන කෙනෙක් ඉන්න ඕන දැන් මෙතන නම් පස්වන ශ්‍රේණිය අයියලා අක්කලා තමයි සුබපැතුම ලබන අක්කලාගේ අතට තමයි ඔයාලගේ සුබපැතුම පත ගිහින් දෙන්නේ නේද ලියන්නේ ඔයාලා හතරවන ශ්‍රේණිය නංගිලා මන් ඊළඟට අපි අවසාන ප්‍රශ්නේ බලමු හතරවෙනි එක සුභ පැතුමේ විස්තරය ලියන්න. එතකොට ඔයාලා මෙන්න මේ ටික ලියන්න වෙනවා. මොන ටිකද? ඔව් මෙන්න මේ සම්පූර්ණ ටික ලියා ගන්න වෙනවා. නේද? මම කොට් කරා. මෙතන ඔයාලා මේ දාන්න වෙනවා මොකද්ද? ඔව් මෙතන 20යි 30යි නේ? ඔව් 20යි 30යි කියලා එතන දාන්න ඕන. අපි තාම සුබ පැතුම් වල හැදුවේ නැහැ නේද? ඔව් ගෙදර තමයි. right. ඒක ලියන්න වෙන. ඒක තමයි විස්තරය. පටක් ගන්න ලියන්නේ.
सर प्रोडक्ट यहाँ पे आने මට කවුරු හරි කියනවාද අපි අන්තිමටම ලියන තියෙන එක මට දැන් මතකත් නැහැ පොඩි තා තාමලි ඉවරනේ බක් නිලයන් පොහෙරද නිලයන් වයිකිය සාලු හරි හරි වන් තපල් කාර්යාලය සන්දේ සාලේ बलामल दिने राइट अभी लिखा है अरे पाठशाले ने ए टीचर पाठशाले पास कर सामने ओ पोले ऐंदा दे बास निलयम बास ने तुम पोले पोहेर द निलयम दुमरी स्थान है ने वाइट साले रोहले वांगी बैंकुवर तपाल कार्यालयम चपल कार्यालय और नो स्थान ठीक है तमाई අපි කලින් සතියේ ඉගෙන ගත්තේ right ඉතින් කියනවා ක්‍රියාපද දැන් අන්නෝනේ මේ සිංහල භාෂාවෙත් තියෙන ওই ක්‍රියාපදනේ ඒකත් අපි ඉගෙන ගන්නවා දෙමළ භාෂාවෙත් තියෙන ඒ වගේ ක්‍රියාපද එදිනෙදා ඕන කරන සුහදව කරන ඉලි බොන්න නේද කන්න අරින්න සෝදන්න නේද නැගිටින්න වාඩින ඔය වගේ සුහද ඉල්ලි. ඉතින් අපි ක්‍රියාපද හතරක් මුලින්ම ඉගෙනගෙන ඊට පස්සේ අපි ඒකට වචන එකතු කරමු. දැන් ඔන්න එකක් තමයි කුඩියුගල්. කුඩියුගල් කියන්නේ බොන්න. එතකොට ඒකට අපිට තව වචන එකතු කරන්න පුළුවන් බොන දේවල්. නේද? පාස් ඔය එක අපිට දේවල් එකතු කරගන්න පුළුවන්. තණ්ඩි කුඩියුගල්. එතකොට වතුර බොන්න. නේද? පාලරසම් කුඩියුඟ. එහෙනම් අපිට එකතු කරගන්න පුළුවන්. කන්න සාපිලුඟ. නේද? ඒක මුලට අපි එකතු කරගන්න කැමති එකක්. නේද? අප්පම් සාපිලුඟ. ඒ වගේ ඒවා අපිට එකතු කරගන්න. මුලින්ම අපි බලමු ක්‍රියාපද හතර අපි ඉගෙන ගන්න. මෙන්න එහෙනම් මේ ක්‍රියාපද හතර ඔයාලා ලියා ගන්න පුතේ. අය මේ හතර ලියා ගන්න. දෙමළ පොතේ මේ තියෙන්නේ. වෙලාව ටිකක් මදි.
කරන්න වෙනවා එතකොට ඔයාලා ලියන්නේ මෙන්න මේ කොටස මම පෙන්නන කොටස විතරයි සයිකන්ත ලියනවා අපි ඊට පස්සේ එකෙන් හදමු නේද ගවන්නද සර් वाक्य Right. Mama, I'm in.